ආයිබෝවන් මගේ හැම යාළුවෙක්ටම ඔන්න ඉතින් අද ඉඳන් අලුත් වැඩක් පටන් ගන්න යනවා. මොකද්ද? අලුත්ම අලුත් පාඩම් මාලාවක් මගේ යාළුවන්ට මම දෙන්න තීරණය කරලා තියෙනවා. ඉතින් මුලින්ම මෙන්න මේ දේ කියන්න ඕනි. ඉක්මනින් කියන්නම්. ඉතින් මගේ යාළුවන්ට මතක ඇති මම 2018 තමයි මගේ channel එක පටන් ගත්තේ. ඉතින් 2018 දෙසැම්බර් වල. ඉතින් ඒ ඉඳන් මේ වෙනකන් ගොඩක් දේවල් මම කරලා තියෙනවා. මුල ඉඳන් යන මගේ යාළුවන්ට. right? ඉතින් අද කවුරු හරි අලුත් කෙනෙක් එකතු වෙනවා නම් ඒ කියන්නේ මුල ඉඳන් ඉංග්‍රීසි ටික, ස්පෝකන් ඉංග්‍රීසි ටික ඉගෙන ගන්න ඕනේ කියලා හිතන අලුත් කෙනෙක් එකතු වෙනවා නම් ඉතින් ඒ යාළුවන්ට පුළුවන් මගේ පරණ පාඩම් ටික බලාගෙන එන්න. තේරුණා නේද? ඉතින් හැමදාම මේ මුල ඉඳන් යමු කියලා හරියන්නේ නැහැ. දැන් අපි එක ලෙවල් එකකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකයි මම කිව්වේ අලුත් කෙනෙක් එකතු වෙනවා නම් මගේ පරණ පාඩම් ටික බලන්න පුළුවන්. ඒකෙන් මූලික දේවල් ටික ඔක්කොම ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අද ඉඳන් මම තීරණය කළා පොඩ්ඩක් ඇඩ්වාන්ස් විදිහට දැන් ටිකක් අපි දැන් මුල් ටික ඇඟට ඇවිල්ලා තියෙන්නේ. මුලින් ඉඳන් එකතු ණයගේ දැන් ඇඟට ඇවිල්ලා තියෙන පොඩ්ඩක් දැන් ගැට ගහගෙන කතා කරන්න පුළුවන්. දැන් අපිට ඕනේ ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න. ටිකක් දිග වාක්‍ය මම කලින් ඉගෙනුවේ පොඩි වාක්‍ය. දැන් ඉතින් එහෙම හරියන්නේ නැහැ. පොඩි වාක්‍ය කතා කරලා හරියන්නේ නැහැ. දැන් පුළුවන් තරම් අපි බලන්න ඕනේ වාක්‍ය දික් කරන්න. ඉතින් අන්නේ හේතුව හින්දා මම හිතුවා පොඩ්ඩක් ඇඩ්වාන්ස් විදිහට ඔන්න අලුත් පාඩම් මාලාවක් පටන් ගන්න. ඉතින් මේ පාඩම් මාලාව කරන්න නම් ඔයාට අර මූලික දැනුම ටික තියෙන්න ඕනේ. අනිවාර්යෙන් මේ මූලික දැනුම කියන දේවල් තියෙන්න ඕනේ. ඒකයි මම කිව්වේ මූලික දැනුම නැතුව මේව කරන්න ගොඩක් අමාරුයි. ඉතින් මම දන්නවා මුලින්ම එකතු වුණ කට්ටියට ඒ දැනුම අනිවාර්යෙන්ම ඇවිල්ලා ඇති. සමහරක් කට්ටියට නම් ඒ දැනුම නැතුවත් ඇති. ඉතින් හරියට කරා නම් අනිවාර්යෙන්ම මූලික දැනුම අනිවාර්යෙන්ම මගේ යාළුවන්ගේ තියෙන්න ඕනේ. ඉතින් මේ අද ඉඳන් කරන් යන දේවල් ටිකට හොඳ දැනුමක් අර මූලික දැනුම අනිවාර්යෙන්ම තියෙන්න ඕනේ. ඒකයි මම අර පුනා කිව්වේ අනිවාර්යෙන්ම මූලික පාඩම් ටික බලලා ඉන්න මෙන්න මේ පාඩම් මාලාව කරන්න ඕන නම්. ඉතින් ඔන්න අද ඉඳන් මෙන්න මෙහෙමයි කරන්න යන්නේ. ඉතින් මම වාක්‍ය තුනක් දෙනවා. ඒ කියන්නේ වාක්‍ය කියන්නේ ටිකක් දිග වාක්‍ය. ඒ කියන්නේ සම්බන්ධ කරලා තියෙන වගේ වාක්‍ය මම තුනක් දෙනවා සතියකට. ඉතින් හැමදාම සඳුදා තමයි මම මේ පාඩම දෙන්නේ. ඉතින් අලුත් පාඩම් මාලාව හැමදාම සඳුදාට තමයි මගේ යාළුවන්ට බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් අර වෙනද කරා වගේම පොතක් අරගෙන දැන්ට කරන් ආපු පොතේ හරි කමක් නැහැ. පොඩ්ඩක් ලියා ගන්න මේ හැම දෙයක්ම. තේරෙනව නේද? ඉතින් මම ඩිස්ප්ලේ එකේ දානවා සිංහල වාක්‍යය, ඉංග්‍රීසි වාක්‍යයයි. ඉතින් අන්න ඒ ටික හරියටම ලියා ගන්න. ඉතින් මම පැහැදිලි කරනවා මේ හැම දෙයක්ම. එතකොට විශේෂ දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන්ම මගේ යාළුවන්ට පුළුවන් ලියා ගන්න පොතේ. ඉතින් අනිත් දේ තමයි මේවල මොනවා හරි අහගන්න දෙයක් තියෙනවා නම් මගේ මේ පාඩම් මාලාවට සම්බන්ධ අනිවාර්යෙන්ම මගේ යාළුවන්ට කෝල් එකක් දෙන්න පුළුවන්. හැබැයි මම ඉස්සර නම් කිව්වේ ඕනම වෙලාවක කෝල් එකක් දෙන්න කියලා. හැබැයි දැන් මේ දවස් ටිකේ නම් පොඩ්ඩක් කාර්යබහුල වෙලා ඉන්නවා. ඒක හින්දා මගේ යාළුවන්ට පුළුවන් උදේ 11ත් දවල් 1ත් අතර අන්නේ පැය දෙක අනිවාර්යෙන්ම පාවිච්චි කරන්න මට කතා කරන්න. ඉතින් මගේ නම්බර් එක තියෙනවා 071 46 43 42 4. ඉතින් හැමදාම මගේ යාළුවන්ට මගේ නම්බර් එක දීලා තියෙනවා. අනිවාර්යෙන්ම මේ පාඩම් මාලාවල් වල මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ යාළුවන්ට පුළුවන් මට කතා කරන්න. ඕක අනිවාර්යෙන්ම මගේ යාළුවෝ ඔළුවේ තියාගන්න ඕනේ. එහෙනම් දැන් ඉඳන් එකතු වෙන්න පුළුවන් මගේ යාළුවන්ට අපේ අලුත් පාඩම් මාලාවත් එක්ක. හැබැයි ඔළුවේ තියාගන්න මේවා ටිකක් ඇඩ්වාන්ස්. ඒ කියන්නේ ටිකක් දිග වාක්‍ය. එතකොට ඔයාට සාමාන්‍ය අර මූලික දැනුම ටික අනිවාර්යයෙන්ම ඔළුවේ තියෙන්න ඕනේ. ඉතින් මේක අනිත් දේ කියන්න ඕනේ මේක වැඩිහිටියන්ට වුණත් පොඩි ළමයින්ට වුණත් කාට වුණත් ගැලපෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ Tamanට දැනුම තියෙනවා නම් ඕනම කෙනෙක්ට මේක ගැලපෙනවා. ඉංග්‍රීසි වලට ඔයා ආසයි නම් ඔයාට මේක බලන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් ටික අනිවාර්යයෙන්ම ඔළුවේ තියාගන්න. මොකද මම හැම තිස්සෙම උත්සාහ කරන්නේ මගේ යාළුවෝන්ගේ ඉංග්‍රීසි දැනුම වැඩි දියුණු කරවන්න. ඉතින් අන්න ඒක තමයි මම බලාපොරොත්තු වෙන එකම දේ. ඉතින් ඒකයි මේ හැම දෙයක්ම කරන්නේ අනිවාර්යයෙන්ම තමන්ගේ දැනුම ඉහළ දාගන්න. ඒ කියන්නේ ස්පෝකන් ඉංග්‍රීසි දැනුම අනිවාර්යයෙන්ම ඉහළ දාගන්න. ඉතින් ඒකටයි මම මේ උදව් කරන්නේ. ඒකටයි මේ අලුත් පාඩම් මාලාවක් පටන් ගත්තේ. ගොඩක් කට්ටිය ඉල්ලුව මේ වගේ පාඩම් මාලාවක්. ඉතින් ඒකයි මම මේක පටන් ගත්තේ. එහෙනම් ඔන්න අද ඉඳන් මේ දැන් ඉඳන් එකතු වෙන්න පුළුවන් අපේ අලුත් පාඩම් මාලාවත් එක්ක. හරි. ඉතින් ඉස්සෙල්ලා මම කිව්වා හැමදාම වාක්‍ය තුනක් දෙනවා කියලා. හැමදාම සඳ තමයි දෙන්නේ. ඉතින් වාක්‍ය තුනක් සතියකට දෙනවා. ඉතින් මේ වාක්‍ය තුන හොඳට පුරුදු වෙන්න. කොහොමද මේක හැදුනේ? ඉතින් තමනුත් අලුත් වාක්‍ය හදන්න පුරුදු වෙන්න මෙන්න මේ වගේ ඒවා. තේරෙනව නේද? හරි. එහෙනම් බලමු අද මොනවද අපිට ඉගෙන ගන්න තියෙන වාක්‍ය තුන. ඒකේ පළවෙනි වාක්‍ය බලමු මුලින්ම මොකද තියෙන්නේ කියලා. මුලින්ම තියෙන්නේ අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කළා තියෙනවා ඔක්තෝබර් 12 ඉඳන් නොවැම්බර් 6 වෙනකන් අපොස උසස් පෙළ විභාගේ පවත්වන්න. කොහොමද මෙන්න මේ වගේ දෙයක් කියන්නේ? ඉතින් ඕගොල්ලෝ ඉතින් හොඳට දැන් මුලින්ම හිතන්න. කොහොමද මේ වගේ දෙයක් කියන්නේ? පොඩ්ඩක් වීඩියෝ එක නවත්තලා
දැන් පොඩ්ඩක් හිතන්න කොහොමද මේ වගේ දෙයක් කියන්න පුළුවන්. ඉතින් අන්න එක චුට්ටක් හිතන්න. ඊට පස්සේ දැන් මම කියලා දෙන්න. හරි පොඩ්ඩක් වීඩියෝ එක නවත්තලා Taman try කරන්න. කොහොමද මේ වගේ දෙයක් කියන්නේ කියලා. හරි. එහෙනම් දැන් බලමු කොහොමද මේ වගේ දෙයක් කියන්නේ කියලා. ආපහු බලන්න සිංහල එක අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කළා තියෙනවා ඔක්තෝබර් 12 ඉඳන් නොවැම්බර් 6 වෙනකම් අපොස උසස් පෙළ විභාගයේ පවත්වන්න. ඉතින් මෙන්න මෙහෙම තමයි මේ වගේ දෙයක් කියන්නේ. බලන්නකෝ The Ministry of Education අධ්‍යාපන අමාත්‍යාංශය අන්න දැන් ඉගෙන ගන්න වචනේ. The Ministry of Education. The Ministry of Education has decided decide කරනවා කියන්නේ තීරණය කරනවා. Has decided තීරණය කළා තියෙනවා. තීරණය කළා නෙමෙයි තීරණය කළා තියෙනවා. Has decided. The Ministry of Education has decided මොකද්ද? To hold කරනවා කියන්නේ පවත්වනවා. The Ministry of Education has decided to hold. ඒ කියන්නේ පවත්වන්න තීරණය කරලා තිනවා කවුද? අධ්‍යාපන අමාත්‍යාංශය. මොනවද? GCE Advanced Level Examination. ඒ කියන්නේ අපොස උසස් පෙළ විභාගය කියන එක. GCE Advanced Level Examination කවද ඉඳන් කවද වෙනකන්ද? From October 12th මේක මේ 12 කිව්වට කියනකොට 12th අන්න එහෙමයි එන්න ඕන right අර th එකක් 12th right from October 12th to November 6th මේක 6 නෙමෙයි 6th th එකක් එන්න ඕනේ spoken english වලදී අනිවාර්යයෙන්ම ඒ විදිහට තමයි දිනයක් කියනකොට කියන්නේ ලියනකොට එහෙම දාන්නේ නැහැ සමහරක් වෙලාවට නමුත් කියනකොට අනිවාර්යයෙන්ම ඒක දාන්න ඕනේ මෙතෙන් සිට මේ දක්වා අන්න කවද සිටද from October 12th to November 6th. ඉතින් අන්න එහෙම තමයි මෙන්න මෙදා ඉඳන් මෙදා වෙනකම්. අන්න ඒ විදිහට තමයි කියන්නේ. බලන්නකෝ ආපහු වාක්‍ය මොකද්ද කියලා. The Ministry of Education has decided to hold the GCE Advanced Level Examination from October 12th to November 6th. ඉතින් ඔන්න ඔහම තමයි ඔය වගේ වාක්‍යයක් කියන්නේ. දැන් පොඩ්ඩක් try කරන්න. ඉතින් අලුත් වචන දාලා Tamanට කැමති වචන දාලා මෙන්න අලුත් වාක්‍ය නිර්මාණය කරන්න ඕගොල්ලෝ. පොඩ්ඩක් ලියන්න. දැන් ගැටලුවක් නැහැ. පොඩ්ඩක් ලියලා ඉතින් හිතන්න මේක කොහොමද කියන්නේ අලුත් වචනයක්. දැන් මේකේ තියෙන්නේ අපොස උසස් පෙළ විභාගය ගැන තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ දාන්න මහා සභා රැස්වීම පවත්වනවා මෙදා ඉඳන් මෙදාට තීරණය කළා තියෙනවා මෙන්න මෙදා ඉඳන් මෙදාට මහා සභා රැස්වීම පවත්වන්න. ඉතින් මීටින් එක පවත්වන්න තීරණය කළා තියෙනවා. ඉතින් අන්න ඒ වගේ දේවල් අලුත් වචන මේ එක වචනයක් වෙනකොට තව වචනයක් ආදේශ කරන්න. එහෙම කළා බලන්න Tamanටත් පුළුවන්ද කියලා. තේරුණා නේද? රයිට් බලමු එහෙනම් ඊළඟ එක. ඊළඟ තියෙන්නේ දැනට ක්‍රියාත්මක පාසල් නිවාඩුව ජූලි 24 දක්වා තව සතියකින් දීර්ඝ කිරීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කළා තියෙනවා. ඉතින් අනිත් ප්‍රධානම දෙයක් කියන්න ඕනේ මේ හැම දෙයක්ම මේ හැම වාක්‍යයක්ම මම නිර්මාණය කරන්නේ ඒ කියන්නේ මේ කාලයට අනුව ඒ කියන්නේ මේ කාලේ සිදුවෙන දේවල්. ඉතින් අන්න ඒකත් පොඩ්ඩක් වැදගත්. මොකද එතකොට Tamanටත් අදහසක් ගන්න පුළුවන්. තේරුණා නේද? ආපහු බලන්න සිංහල එක. දැන්ට ක්‍රියාත්මක පාසල් නිවාඩුව ජූලි 24 දක්වා තව සතියකින් දීර්ඝ කිරීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කළා තියෙනවා. හරි. අධ්‍යාපන අමාත්‍යාංශය දැන් දන්නවා. The Ministry of Education. ඉතල මං කියලා දුන්නා නේද? හරි. අන්න ඒකයි. දැන් මේ කරන් යන දේෙන් Tamanට අලුත් වචනත් ගොඩාක් ඉගෙන ගන්න පුළුවන්. අන්න ඒකත් හොඳට මොළුවේ තියා ගන්න ඕනේ මගේ යාළුවෝ. දැන් තියෙන්නේ The Ministry of Education has decided. has decided තීරණය කළා තියෙනවා. හරි. ඉස්සෙල්ලත් මම ඔක් කියලා දුන්නා. The Ministry of Education has decided to extend කරනවා කියන්නේ දීර්ඝ කරනවා. to extend දීර්ඝ කිරීමට to extend අන්න වචන ඉගෙන ගන්න. දීර්ඝ කරනවා කියන අදහස. to extend the ongoing school holiday. ඒ කියන්නේ දැන්ට ක්‍රියාත්මක ongoing ඒ කියන්නේ දැන්ට මේ යන ඒ කියන්නේ දැන්ට ක්‍රියාත්මක the ongoing school holiday ඒ කියන්නේ දැන්ට ක්‍රියාත්මක පාසල් නිවාඩුව කියන අදහස. ongoing school holiday decided to extend the ongoing school holiday මොකකින්ද by another week තව සතියකින් by another week තව සතියකින් අන්න එහෙමයි කියන්නේ by another week කවද වෙනකන්ද till July 24th මේක 24 නෙමෙයි 24th right till 24th till තුරු දක්වා කියන අදහස. අන්න එක දැන් ඉගෙන ගන්න till. ඉතින් මේව ඕන තරම් මම කලින් පාඩම් මාලාවල ඕන තරම් කියලා දීලා තිනවා මේ from till අන්න වගේ දේවල්. right? ඉතින් till July 24th. ඉතින් ජූලි 24 වෙනකන්
ඉතින් මේ පාසල් නිවාඩුව තව සතියකින් දැන්ට ක්‍රියාත්මක පාසල් නිවාඩුව තව සතියකින් දීර්ඝ කරලා තියෙනවා කියන අදහස. ඒ කියන්නේ අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කරලා තියෙනවා මෙන්න මෙහෙම තව සතියකින් දීර්ඝ කරන්න. බලන්නකෝ. The Ministry of Education has decided to extend the ongoing school holiday by another week till July 24th. දැනට ක්‍රියාත්මක පාසල් නිවාඩුව ජූලි 24 දක්වා තව සතියකින් දීර්ඝ කිරීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කළා තියෙනවා. මම හිතනවා ඕකත් හොඳටම ඔලුවට යන්නේ නැති මේක ඉගෙන ගන්න තිබ්බ මේ extend දීර්ඝ කරනවා අනිත් එක තමයි till තුරු දක්වා කියන අදහස. The Ministry of Education has decided ඒ කියන්නේ අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කරලා තියෙනවා. තීරණය කරා නෙමෙයි තීරණය කරලා තියෙනවා. ඒ වෙනස ඔයගොල්ලන්ට තේරෙනවා. තේරෙනව නේද? බලමු එහෙනම් ඊළඟ එක මොකක්ද කියලා. ඊළඟට තියෙන්නේ ඊළඟ සඳුදා අපොස උසස් පෙළගේම පහවසර ශිෂ්‍යත්ව විභාගය සඳහා අලුත් විභාග දින ප්‍රකාශ කරනවා. නැත්නම් ප්‍රකාශ කරේ. අන්න ඒ වගේ අදහසක් තියෙන්නේ. කොහොමද මේ වගේ එකක් කියන්නේ? right බලමු. New examination dates අන්න එහෙම පටන් ගන්න. New examination dates අලුත් විභාග දින. New examination dates right. New examination dates for දැන් මේකේ කියවෙන්නේ අපොස උසස් පෙළ පහවසර ශිෂ්‍යත්වය. හරි. දැන් මේ අලුත් විභාග දින මොකකටද ප්‍රකාශ කරන්න කියලා මුලින්ම දැන් කියන්න ඕනේ. දැන් මුලින්ම තියෙනවා new examination dates අලුත් විභාග දින මොකක් සඳහාද? for GCE A level අපොස උසස් පෙළ and ඒ වගේම සහ grade 5 scholarship පහවසර ශිෂ්‍යත්වය කොහොමද කියන්නේ grade 5 scholarship grade 5 පහවසර scholarship ශිෂ්‍යත්වය අන්න එහෙමයි කියන්නේ right. GCE A level and grade 5 scholarship will be announced කරනවා කියන්නේ ප්‍රකාශ කරනවා කියන අදහස. will be announced ඒ කියන්නේ ප්‍රකාශ කරાવી ප්‍රකාශ කරනවා ඉස්සරහට අන්න ඒ වගේ අදහසක්. will be announced ප්‍රකාශ කරේ අන්න ඒ වගේ අදහසක්. will be announced next Monday ඊළඟ සඳුදා ප්‍රකාශ කරනවලු මොකද්ද? අලුත් දින මොකකටද? උසස් පෙළ විභාගෙටයි ඒ වගේම grade 5 scholarship වලටයි. කියන්නේ පහවසර ශිෂ්‍යත්ව විභාගෙටයි. අලුත් දින ප්‍රකාශ කරනවලු කවද්ද? ඊළඟ සඳුදා. බලන්නකෝ ආපහු new examination dates for GCE A level and grade 5 scholarship will be announced next Monday. ඉතින් අන්න ඒ වගේ දෙයක් කියන්නේ ඔන්න ඔහොමයි. ඕක ඉගෙන ගන්න තිබ්බේ will be announced. announce කරනවා කියන්නේ ප්‍රකාශ කරනවා. will be announced next Monday. කියන්නේ ඊළඟ සඳුදා ප්‍රකාශ කරයි කියන අදහස. තේරුණා නේද? අපෝසරය බලන්න new examination dates අලුත් විභාග දින කියන එක සඳහා මේ සඳහා කියනකොට මේ 4 එකෙන් පටන් ගන්නද? new examination dates for grade 5 scholarship. ඒ කියන්නේ මොකද්ද? පහවසර ශිෂ්‍යත්වයේ සඳහා අලුත් දින කියන අදහස. අලුත් විභාග දින කියන අදහස. දැන් මෙහෙම කියන්නකෝ O level සඳහා අපොස සාමාන්‍ය පෙළ සඳහා අලුත් දින. New examination dates for GCE O level. තේරුණා නේද? ඉතින් මේකේ තියෙන්නේ new examination dates for GCE A level and grade 5 scholarship will be announced next Monday. ඉතින් ඔන්න ඔහොම තමයි ඔන්න ඔය වාක්‍ය කියන්නේ. ඉතින් ඔවා දැන් try කරන්න. අලුත් වචන දාන්න. දැන් මේ විභාග දින කියන ඒවලට වෙන දේවල් දාන්න. Tamanට කැමති දේවල් දාන්න. වරද්ද ලියන්න. වාක්‍ය හදන්න. මේවා practice කරන්න. ඊට පස්සේ මේවා හොඳට තව කෙනෙක් එක්ක කතා කරන්න. ඉතින් ප්‍රධානම දේ තමයි හැමදාම මම කියපු දේ තමයි ඉංග්‍රීසි ඕගොල්ලන්ට කතා කරන්න පුරුදු වෙන්න ඕන. මේ නිකම් බොරුවට ක්ලාස් ගිහිල්ලවත් නිකම් බොරු වැඩ කරලවත් හරියන්නේ නැහැ. මොකද්ද කරන්න ඕනේ? Taman කට ඇරලා කතා කරන්න. ක්ලාස් එකකට යනවනම් තමන්ගේ කට ඇරෙන ක්ලාස් එකකට යන්න. අනිවාර්යෙන් මේක කරන්න. ලංකාවේ ඕන තරම් හොඳ ගුරුවරයෝ ඉන්නවා. යන්න මේ වගේ තැන් වලට ගිහිල්ලා තමන්ගේ ස්පෝකන් ඉංග්‍රීසි ටික වැඩි දියුණු කරගන්න. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අද මට කියන්න තියෙන. ඔන්න ඉතින් අපි අද අලුත් පාඩම් පටන් ගත්තා. දැන් තමන්ට තියෙන්නේ මෙන්න මේ පාඩම් මාලාව හරියට කරගෙන යන්න. ඉතින් අන්න ඒකයි මම පොඩ්ඩක් අද වැඩිපුර වෙලාවක් කරන් මේ මොකද්ද කරන්නේ ඒ දේ පැහැදිලි කරේ. ඉතින් ඊළඟ දවසේ ඉඳන් ඒ කියන්නේ දෙවනි පාඩමේ ඉඳලා ඕගොල්ලන්ට මේ වාක්‍ය ටිකත් එක්ක කෙලින්ම එකතු වෙන්න පුළුවන්. අන්න ඒක හොඳටම මගේ යාළුවෝ ඔළුවේ තියාගන්න ඕනි. ඉංග්‍රීසි ටික හදාගමු. එතකොට ඉස්සරහට තමන්ගේ ළමයෙක්ට හරි තමන්ට මේ දේ අනිවාර්යෙන් හොඳටම කියලා දෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව. තේරෙනව නේද? ඉතින් එහෙනම් මේවා හොඳටම ප්‍රැක්ටිස් කරන්න. යාළුවෝ කට්ටියක් හොයාගන්න නැත්නම් ක්ලාස් එකකට යන්න කට්ටියත් එක්ක එකතු වෙලා මේ ටික ප්‍රැක්ටිස් කරන්න නොදන්න කෙනෙක්ට අනිවාර්යෙන්ම කියලා දෙන්න. ඒක ලොකු පිනක්. මොකද ඔයගොල්ලෝ වචනයක් දැනගත්තොත් ඒක අනිවාර්යෙන් බලෙන් හරි තව කෙනෙක්ට කියලා දෙන්න. මේකයි කියලා. එතකොට Tamanට ඒක ලොකු පිනක්. ඉක්මනට ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.